GEEK Plus YouTube channel එකත් එක්කයි. තියන්නේ අද වීඩියෝ කතා කරන්න යන්නේ WhatsApp mod app එක ගැන. ඉතින් දැනට ලෝකෙ ගොඩක්ම පාවිච්චි කරන WhatsApp mod app. ඉතින් මේ WhatsApp mod app එකේ නම තමයි WhatsApp Black කියන එක. ඒකට බලා ගන්න පුළුවන් මේ විදිහට මේ ඉස්සරහා තියෙනවා WhatsApp කියලා logo එකත් එක්කම එතන මේ ඔටුන්නක් වගේ තමයි තියෙන්නේ. ඉතින් WhatsApp Black king තමයි මේකේ නම. ඉතින් වටේට ඔයාලට බලා ගන්න පුළුවන් icon එකේ කළු පාට වගේ තියෙනවා. ඉතින් මේක ඔයාලට download කරගන්න පුළුවන් ලේසියෙන්ම Google එක හරහා. ඉතින් නැත්නම් මම link එක description එකේ දාලා තියෙනනම් එතනින් ඔයා ගිහිල්ලා download කරගන්න. ඉතින් අනිත් WhatsApp වගේ තමයි මේකත් setup කරගන්න තියෙන්නේ. හරියට මේක ඕපන් කරගෙන බලමු මොන වගේද කියලා. ඔයාලට බලන්න WhatsApp logo එක. ඉතින් උඩින්ම ගියාට පස්සේ ඔයාලට WhatsApp කියලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතනින් ගියාට පස්සේ මේ WhatsApp එකට තව account එකක් හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ තියෙන airplane mode දාගන්න. ඊට පස්සේ dark mode, edit search, මේකේ settings ටික තියෙනවා. ඉතින් auto reply, black settings. ඊට පස්සේ ඔයාලට බලා ගන්න මේ විදිහට chat, group, status, call ඒ වගේ ඒවා. ඉතින් මේකේ setting වලට ගියාට පස්සේ මේ විදිහට තමයි පෙන්වන්නේ privacy and security. ඉතින් මේකේ ඔයාලට hide කරගන්න පුළුවන් chat. එතකොට anti delete status ඒ කියන්නේ අපිට delete කරපු status එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ group තියෙනවා. ඊට පස්සේ chat ඒ කියන්නේ change කරන්න තියෙන්නේ security වලින් ගිහිල්ලා. ඊට පස්සේ මේක ඔයාලට pattern එකක් pin එකක් දාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන virus detection කියලා තියෙනවා. ඉතින් මේකේ බලන්න ඕන මේ ක්ලික් කරලා පස්සේ virus වලින් තමයි මේවා කරන්න තියෙන්නේ. ඉතින් chat to view virus in reply. ඉතින් මේ ක්ලික් කරගන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ මේ home screen වලට ගියාට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. මේක ඔයාලට ඕන විදිහකට දාගන්න පුළුවන්. එතකොට iOS විදිහට නැත්නම් one UI, WhatsApp UI, bubble tap stay. ඉතින් මේ විදිහට ඔයාලට දාගන්න පුළුවන්. දැන් status වලට ගියාට පස්සේ status වල colors වෙනස් කරගන්න පුළුවන් ඔයාලට. මේ තියෙන colors වෙනස් කරගන්න. මේක hide chat තියෙනවා. එතකොට ringing tone කියන ඔයාලට ringing tone එකක් දාගන්න පුළුවන් මේකෙන්ම. ඊට පස්සේ other contact. ඊට පස්සේ ඔයාලට මෙතන team ටික බලා ගන්න පුළුවන් මේකට එන. ඒකට කැමති team එකක් download කරගන්න පුළුවන්. ඉතින් මේ තැනින් ගියාට පස්සේ hide media gallery මේ setting වලට ගියාට පස්සේ මේකේ තියෙන විදිහට english arab ටික ඔයාලට දාගන්න පුළුවන්. කැමති භාෂාව තෝරන මෙතනින් ඔයාලට දාගන්න පුළුවන් මේක. මෙතනින් ඔයාලට colors වෙනස් කරගන්න පුළුවන් කියලා තියෙනවා. ඉතින් status bar කියන්නේ status bar එකේ colors එක වෙනස් කරගන්න පුළුවන් මෙතන. මේකේ කළු තියෙන අපි කොළ යොදාගෙන බලමු. status bar. ඉතින් මෙතනින් ගියට පස්සේ auto reply තියෙනවා. schedule message. ඒ කියන්නේ මෙතනින් message schedule කරපුවාට පස්සේ ඔයාලට auto යවන්න පුළුවන් මෙතනින් auto reply වලින්.
ඊටස්සේ මෙතන බැක්ග්‍රවුන්ඩ් කලර්ස් වෙනස් කරනවා කොන්ටැක්ට් ඒ කලර්ස් ස්ටේටස් කලර්ස් ඒවයි වෙනස් කරගන්න පුළුවන් ඒවට මේක තියෙන WhatsApp ෆයිල් ක්ලියර් කරගන්න පුළුවන් මෙතන ගිහිල්ලා ඊට පස්සේ මෙතන chat එකට ගිහිල්ලා බලමු chat එකට සෝත මෙතන බලන්න ඕන form text ඊට පස්සේ මෙතනින් තියෙන voice change තියෙන first message එක බලා ගන්න පුළුවන් ඊට පස්සේ wallpaper එකක් දාගන්න පුළුවන් මෙතනින් අපිට ඉංග්‍රීසි වලින් ට්‍රාන්ස්ලේට් කරන්න පුළුවන් ඉතින් ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා ඉතින් මේ WhatsApp එක අරගෙන බලන්න ඔයාලත් හොඳයිද කියලා ඉතින් මාත් මේක දැනට පාවිච්චි කරගෙන යනවා ඉතින් අදට වීඩියෝ එක අවසానයි මගේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් එකක් අනිවාර්යෙන් දාන්න මට ඒක තව අලුත් වීඩියෝ අරගෙන ඉන්න පුළුවන් හරියන්නේ අදට වීඩියෝ එක අවසానයි නැවත අලුත් වීඩියෝ එකක් හමු සුබ දවසක්